what's up boys and girls ඉතින් ඔන්න එහෙනම් අද මම ඔයාලට ගෙනල්ලා තියෙන තවත් ගේමින් මවුස් එක අන්බොක්සින් and review එක. ඉතින් මේක තමයි මම අලුතෙන්ම ගත්ත ගේමින් මවුස් එක. ඉතින් මේක Armaggeddon එකේ මවුස් එකක්. එහෙනම් අපි වැඩි කතා නැතුව අපි යමු review එකට වගේම අන්බොක්සින් එකට. හරි friends ඉතින් අපි මේක box එකේ ඉස්සරහින් බලුවොත් අපිට මුලින්ම බලා ගන්න පුළුවන් උඩින්ම Armaggeddon logo එක. ඒ වගේම තමයි ඊට යටින් Nro-5 Starship 3 කියලාත් සඳහන් වෙනවා. ඒ වගේම තමයි RGB කියලා සඳහන් වෙනවා. ඒ වගේම අපිට mouse එකේ රූපෙකුත් බලා ගන්න පුළුවන් මේ විදිහට RGB colors වලින් නිකන් අර pencil art එකකින් ඇඳපු වගේ රූපයක්. ඊට පස්සේ යටින් තවත් ස්පෙસિෆිකේෂන් වගේක් තියෙනවා macro keys ගැන. ඊට පස්සේ අපිට තියෙනවා මෙතන තව buttons ගැන තියෙනවා. ඒ වගේ තවත් විස්තර වගේක් තියෙනවා. ඊට පස්සේ අපි මේකේ පැත්තට ගියාම අපිට බලා ගන්න පුළුවන් මේකේ sizes ගැන සහ මේකේ system requirements ඊට පස්සේ package එකේ මොනවද include වෙන්නේ කියලා. ඉතින් package එකේ include වෙන දේවල් අපි තව ටිකකින් බලමු. ඊට පස්සේ අපි මේකේ පිටිපස්සට ගියොත් පිටිපස්සෙත් අපිට මේකේ තවත් විස්තර ගොඩක් බලා ගන්න පුළුවන්. ඉතින් මේකේ අපේ mouse එකේ specification ගැන සහ වගේම අපේ මේ mouse එකේ features ගැන සඳහන් වෙලා තියෙනවා. ඉතින් mouse එකේ අනිත් පැත්තට ගියාම අපිට ඒකෙත් බලා ගන්න පුළුවන් අර කලින් යටින්ම අපි බලාගත්ත ඉස්සරහා යටින්ම බලාගත්ත දේවල් ටිකම Japanese keys ගැන ඊට පස්සේ අපි මේකේ CPI එක ගැන ඊට පස්සේ keys ගැන ඔන්න ඔය වගේ දේවල් අපිට මේකෙත් බලා ගන්න පුළුවන්. හරි ඉතින් friends අපිට මේකේ mouse එකේ box එක මේ විදිහට ඇරලා බලන්න පුළුවන්. එතකොට ගන්න ලස්සනට mouse එක බලා ගන්න පුළුවන්. ඒ වගේම තමයි මෙතනින් තවත් detail වගේක් තියෙනවා Armaggeddon logo එකත් එක්ක. ඉතින් දැන් එහෙනම් අපි යමු මේ mouse එකේ unboxing එකට. හරි friends ඉතින් අපි මේක unbox කරගත්තාම අපිට මේක බලා ගන්න පුළුවන් අපේ mouse එක. ඒ වගේම තමයි අපිට මේක බලා ගන්න පුළුවන් අපේ user manual එක. ඒ වගේම තමයි අපිට මේක බලා ගන්න පුළුවන් තවත් විශේෂ දෙයක්. මේ ඇවිල්ලා මේකට අපිට අමතරව සවි කරගන්න පුළුවන් grips වගේක්. ඉතින් මේක ඇත්තටම වටිනවා. මොකද අපේ සමහර කාලවලට මේ mouse එකේ include වෙන grips ටික කාලයක් ඇද්දි south වෙන්න පුළුවන්. ඉතින් අන්න ඒක නිසා මේ grips ටිකත් අපිට ඇත්තටම මාර විදිහට වටිනවා. හරි friends එහෙනම් අපි දැන් තමයි අපේ mouse එකට එන්නේ. ඉතින් අපේ mouse එක අපි අතට ගත්ත ගමන් මට දැනෙච්ච දේ තමයි මේක හදලා තියෙන material එක. ඉතින් plastic එක mix වෙච්ච rubber material ලා මේක අපිට බලා ගන්න පුළුවන්. ඉතින් අතට මාරම් පහසුවෙන් මේක අපිට grip කරගන්න පුළුවන්. ඒ වගේම තමයි මේක බරින් ගොඩක් අඩු. ඒ කියන්නේ මගේ කලින් mouse එකට සාපේක්ෂව මේක මට බරින් ගොඩක් අඩු බවක් දැනුණා. ඒ වගේම විතරක් නෙවෙයි අපි මේක තව ටිකකින් ඉස්සරහට බලමු. මේකේ weight adjustment අපිට බලා ගන්න පුළුවන්. හරි ඉතින් friends අපි මේ mouse එක දිහා කෙලිම බලුවම අපිට මේකේ බලා ගන්න පුළුවන් Armaggeddon logo එක. ඒ වගේම තමයි උඩින් බලා ගන්න පුළුවන් අපේ DPI එක වෙනස් කරන්න button එක. ඒ වගේම අපි පැත්තට ගියාම ඔයගලන්ට බලා ගන්න පුළුවන් නිකන් keyboard එකක් වගේ buttons ගොඩක් තියෙනවා. ඉතින් මේ තමයි අපේ තියෙන macro keys ටික. ඉතින් මේ macro keys ටික අපිට අපේ software එක හරහා මේ අපිට ඕන දේවල් දාගන්න පුළුවන්. ඉතින් අපිට මේ buttons වලින් මොකක්ද වෙන්න ඕනි කියලා. ඒ වගේම ඊටත් පොඩ්ඩක් එහා පැත්තෙන් ඔයගලන්ට බලා ගන්න පුළුවන් මේ DPI එකේ මොන level එකේද තියෙන්නේ කියලා light indicator එකක්. හරි ඉතින් මේ mouse එකේ තියෙන ඊළඟ විශේෂම දේ තමයි මේකේ අපිට weight adjustment තියෙනවා. ඉතින් ඔයගොල්ලෝ mouse එකේ පිටිපස්සට ගියොත් ඔයගලන්ට මේ විදිහේ switch එකක් බලා ගන්න පුළුවන්. ඉතින් මෙන්න මේ switch එක ඔයගොල්ලෝ පොඩ්ඩක් පල්ලෙහාට දැම්මොත් ඔයගලන්ට mouse එකේ එක පැත්තකින් කියන්නේ දකුණු පැත්තෙන් ඔයගලන්ට panel එකක් එළියට එනවා බලා ගන්න පුළුවන්. ඉතින් අන්නේ panel එක ඔයගොල්ලෝ එළියට ගත්තාම ඔයගලන්ට gram 4න් යුක්ත කෑලි 6ක් බලා ගන්න පුළුවන්. ඉතින් මෙන්න මේ gram 4 කෑලි ඔයගලන්ට එහෙට මෙහෙට දාලා ඔයගලන්ට අවශ්‍ය විදිහට ඔයගලන්ගේ බර adjust කරගන්න පුළුවන්. ඉතින් ඔයගලන්ට gram 24ක් දක්වා මේ බර adjust කරගැනීමේ හැකියාවක් තියෙනවා. ඉතින් අපි මේ කේබල් එක ගැන කතා කරොත් මේ කේබල් එක ඉතාමත් හොඳ braided කේබල් එකක් බලා ගන්න පුළුවන්. ඒ වගේම තමයි මේක ඔයගලන්ට PC එකට connect කරගන්න USB port එකත් බලා ගැනීමේ හැකියාවක් තියෙනවා. හරි friends ඉතින් අපි දැන් මේකේ specification ගැන කතා කරමු. ඉතින් මේකේ specification ගැන කතා කරද්දී මුලින්ම අපි keys පැත්තට ගියොත් මේක අපිට side එකෙන් බලා ගන්න පුළුවන් macro keys 5ක්. ඒ වගේම තමයි අපිට මේකේ 4-way click scroll button එකකුත් බලා ගන්න පුළුවන්. ඒ වගේම තමයි friends මේක අපිට CPI එක 10000ක් දක්වා යනකම් adjust කිරීමේ හැකියාවක් තියෙනවා. ඒ වගේම තමයි මේකේ polling rate එක අපිට 1000ක් බලා ගන්න පුළුවන්. හරි friends එහෙනම් දැන් අපි මේකේ software එක ගැන පොඩ්ඩක් කතා කරමු. ඉතින් මේකේ software එක ගත්තාම ඔයගලන්ට මේක download කරගන්න පුළුවන් ලේසියෙන්ම මේගොල්ලන්ගේ website වලින්. ඉතින් ඔයගොල්ලෝ මේක download කරගත්තාම පස්සේ ඔයගලන්ට mainly බලා ගන්න පුළුවන් මේ විදිහට mouse එක ඔයගලන්ට පේනවා. ඊට පස්සේ තමයි side එකෙන් ඔයගලන්ට තව settings වගේක් තියෙනවා. ඉතින් මුලින්ම අපි මෙතන button assignment වලට ගියාම ඔයගලන්ට බලා ගන්න පුළුවන් button අපිට එකින් එක customize කරගැනීමේ හැකියාවක් තියෙනවා. ඉතින් මම මෙතනදී button 8 එකට එහෙම නැත්නම් මෙතන තියෙන ඉස්සරහින්ම තියෙන button එකට මම දාලා තියෙන්නේ forward එක. ඊට පස්සේ ඊළඟ එකට දාලා තියෙන්නේ backward එක. ඊට පස්සේ තුන්වෙනි බටන් එකට මම දාලා තියෙන්නේ this PC එහෙනම් නැත්නම් my computer open වෙන්නේ
ඊට පස්සේ බටන් එක අනිත් බටන් එකට මම දාලා තියෙන වොලියුම් අප් සහ අනිත් එකට වොලියුම් ඩවුන්. ඉතින් ඊට පස්සේ අපි මෙතනින් සෙන්සිටිව් ගියාම ඔයගලන්ට සෙන්සිටිව් හදා ගන්න පුළුවන්. ඊට අමතරව ඔයගලන්ට මෙතනින් ඔයගලන්ට මේ බටන්ස් ටික, ඒ කියන්නේ මෙතන තියෙන බටන් ටිකේ විතරක් ලයිට් එක ඕන් ඕෆ් කිරීමේ හැකියාවක් තියෙනවා. හරි ඉතින් ෆ්‍රෙන්ඩ්ස්, එතනින් අපි ඒ ටික ඉවර වෙද්දී ඔයගලන්ට බලා ගන්න පුළුවන් මෙතනින් සයිඩ් සහ টොප් කියලා ඔයගලන්ට ඔප්ෂන් දෙකක් තියෙනවා. ඉතින් මේක අපි টොප් එකේ බුවොත් ඔයගලන්ට බලා ගන්න පුළුවන් දැන් ඔයාලා මාරු වුණා මේකේ টොප් view එකට. ඉතින් টොප් view එකට මාරු වුණාට පස්සේ ඔයගලන්ට අන්න එතන තියෙන බටන්ස් ටික මෙතනින් ඇඩ්ජස්ට් කරගන්න පුළුවන්. ඔයගලන්ට මෙතනිනුත් ඕනනම් මේ CPI වෙනස් කරන එක පවා මෙතනින් ඔයගලන්ට මාරු කරගැනීමේ හැකියාවක් තියෙනවා. හරි ඉතින් ෆ්‍රෙන්ඩ්ස්, අපි එහෙම software එකේ දකුණු අත පැත්තට ආවම ඔයගලන්ට මෙතනින් CPI settings බලා ගන්න පුළුවන්. කොයි විදිහට තියෙන කියලා. ඉතින් මේක 500 ඉඳන් 10000 දක්වා ඔයගලන්ට ඇඩ්ජස්ට් කරගන්න පුළුවන්. ඉතින් ඊළඟට ඔයගොල්ලෝ lighting එකට ගත්තොත් ඔයගලන්ට single color සහ තවත් multi color, ඒ කියන්නේ ඔයගලන්ට මේක පාට වෙනස් වෙන්න දාන්න පුළුවන්. ඉතින් single color දැම්මහම මේක පාට වෙනස් වෙන්න ඔයගලන්ගේ CPI එක වෙනස් වෙන විදිහත් එක්ක. ඉතින් ඔයගලන්ට මෙතනින් බලා ගන්න පුළුවන් CPI එක 2000 කොළ පාට, CPI එක 3000 කහ පාට, අන්න ඒ විදිහට තමයි මේකේ පාට මාරු වෙන්නේ. ඉතින් ෆ්‍රෙන්ඩ්ස්, අපි ඊළඟට මේකේ USB report rate කියන එක යටතට ගියොත් ඔයගලන්ට මේකේ polling rate එක බලා ගන්න පුළුවන්. ඉතින් මම මේ විදිහ මේක 1000 දාලා තියෙනවා. ඔයගලන්ට මේකත් වෙනස් කරගන්න පුළුවන් ඔයගලන්ට අවශ්‍ය ප්‍රමාණයට. ඉතින් මේකේ මේ software එකේ ඔයගොල්ලෝ කිසිම දෙයක් මොකක් හරි දෙයක් වෙනස් කරාට පස්සේ ඔයගොල්ලෝ අනිවාර්යෙන් මෙතනින් save button එක ඔබන්න ඕනේ, නැත්නම් ඒක apply වෙන්නේ නැහැ. ඉතින් ඊළඟට මේක අපිට mouse speed එකත් ආයෙත් adjust කරගත්තා. ඒ කියනවා CPI එකට අමතරව ඔයගලන්ට mouse speed එක මෙතනින් තව ටිකක් adjust කරගැනීමේ හැකියාවක් තියෙනවා. ඊළඟට ඔයගලන්ට double click එකත්, ඒ කියන්නේ ඔයගොල්ලෝ එකපාරක් click කරාම double click කරාම අන්න ඒකත් ඔයගලන්ට speed එක වෙනස් කරගැනීමේ හැකියාවක් තියෙනවා. ඒ වගේම ඊළඟට ඔයගලන්ට මේකේ scroll speed එක වෙනස් කරගන්න පුළුවන්. ඔයගලන්ට මෙතනින් දා ගන්න පුළුවන් ඔයගලන්ට rows කීයක් පල්ලෙහාට උඩට අන්න ඒ විදිහට යන්න ඕනද කියලා. ඊළඟට අපි software එකේ මේ පැත්තේ වම් පැත්තේ යටට ආවම ඔයගලන්ට බලා ගන්න පුළුවන් config කියලා බටන් එක. ඉතින් අන්න ඒක ගහම ඔයගලන්ට බලා ගන්න පුළුවන් මෙතනින් ඔයගලන්ට කැමති විදිහේ ප්‍රොෆයිල් කීපයක්ම හදාගෙන තියාගන්න පුළුවන්. ඒ කියන්නේ හිතන්නකෝ ඔයා ගේමින් කරන වෙලාවට ඔයගලන්ට එක ප්‍රොෆයිල් එකක් ඕනේ, CPI වැඩියෙන් මෙහෙමයි කියලා ඔයගලන්ට ප්‍රොෆයිල් එකක් ඕනේ. ඉතින් ඔයගලන්ට අන්න ඒ විදිහේ ප්‍රොෆයිල් එකක් හදාගෙන ඔයගොල්ලෝ ගේමින් කරන වෙලාවට ඒක ඇක්ටිව් කරගැනීමේ හැකියාවක් තියෙනවා. හරි ෆ්‍රෙන්ඩ්ස්, ඉතින් අපි දැන් මේ mouse එකේ price එක බලුවම මේ mouse එක යන්නේ රුපියල් 9000 9500ක් වගේ රේන්ජ් එකක. ඉතින් ඔයගොල්ලෝ මේ වීඩියෝ එක බලන දවස් අනුව ඒක වෙනස් වෙන්න පුළුවන්. ඉතින් මේ mouse එක ටිකක් පරණ mouse එකක්. නමුත් මේ mouse එක මේ price එකට ඇත්තටම මාර විදිහට වටිනවා. ඒ කියන්නේ මේකේ තියෙන macro keys ටික වගේම weight adjustment එක සහ මේකේ අපිට අතට feel වෙන විදිහ සහ මේක තියෙන design එක ඇත්තටම මම මාරම කැමතියි. හරි ෆ්‍රෙන්ඩ්ස්, ඉතින් මේ mouse එකත් එක්ක මගේ experience එක ගත්තොත් මම දැන් මේ mouse එක සති දෙකකටත් වඩා වැඩි කාලයක් ගේමින් වලට වගේම අනෙත් වැඩවලට යූස් කරා. ඉතින් ඇත්තටම කිව්වොත් මට මේක කියන්න කිසිම කම්ප්ලේන්ට් එකක් නැහැ. අතට ෆීල් වෙන විදිහ, මේකේ තියෙන බර ගැන, මේකේ ඩිසයින් එක ගැන කියන්න කිසිම කම්ප්ලේන්ට් නැහැ. සමහරක් වෙලාවට මම ගේමින් කරද්දි මට අර සමහරක් කීස්, ඒ කියන්නේ වොලියුම් අප් ඩවුන් වගේ, ඒ කියන්නේ යටටම තියෙන කීස් පොඩ්ඩක් ඉඳලා හිටලා ලැබෙනවා. ඉතින් ඒ කියන්නේ කීස් වැඩියෙන් ඕන නැති කෙනෙක් නම් මම රෙකමන්ඩ් කරනවා මේ mouse එක ගන්න නැතුව ඔයගලන්ට කීස් දෙකක් වගේ තියෙන mouse එකකට යන්න පුළුවන් කියලා. නමුත් සාමාන්‍යයෙන් ඔය ස්ට්‍රීමින් වගේ කියන ඔයාලට macro keys අවශ්‍ය වෙන කෙනෙක් නම් මේ mouse එක මේ price range එකත් එක්ක මට අනිවාර්යෙන් රෙකමන්ඩ් කරන්න පුළුවන්. ඉතින් මම හිතනවා ගොඩක් අයට තියෙන ප්‍රශ්නයක් තමයි මේකේ තියෙන ඩිසයින් එක. ඉතින් මේකේ ඩිසයින් එක ගත්තොත් මම මේ mouse එකට යන විශේෂම හේතුව මගේ කලින් mouse එකත් එක්ක ගත්තා. ඉතින් කලින් mouse එකත් මෙන්න මේ වගේ ඩිසයින් එකක් තමයි තිබ්බේ. ඉතින් මේ වගේ ඩිසයින් එකක් එක්ක මගේ අර අතට හුරු වෙලා තිබ්බේ මේ වගේ ලොකු mouse එකක්. ඉතින් ඒකත් එක්ක මම පොඩ්ඩක් පොඩි mouse වලට යන්න අකමැති වුණා. නමුත් මට ඕනේ උනේ බර අඩු ටිකක් ලොකු mouse එකක්. ඉතින් අන්න ඒකත් එක්ක තමයි මම හොයලා බලද්දි මට මේ mouse එක හම්බුනේ. ඩිසයින් එක මට අවශ්‍ය විදිහටම තිබ්බා. ඒ වගේම තමයි මම හිතුව විදිහට මේක බරිනුත් අඩුයි. හරි ෆ්‍රෙන්ඩ්ස්, එහෙනම් ඔයත් මේ mouse එක යූස් කරන කෙනෙක් නම් අනිවාර්යෙන් පල්ලෙහෙන් කමෙන්ට් එකක් දාගෙන යන්න ඔයගලන්ගේ අදහස සහ ඔයගලන්ගේ එක්ස්පීරියන්ස් එක. එහෙනම් ෆ්‍රෙන්ඩ්ස්, ආයෙත් දවසක මේ වගේ වීඩියෝ එකක් හම්බෙමු. සුබ දවසක්.